මේ දැන් මොකටද ඉතින් බනින්න කියන්නකෝ ඉතින් බනින්න එපා හරි හරි ආයි නාවන්නේ හොඳේ හරිද හරි මඩ ගා ගත්තාම නාවන්න ඕනේ එහෙම බැන්නයි කියලා නාවන්න නැතු ඉන්න බෑනේ මඩ ගා ගත්තාම නාවන්න ඕනේ හරිද ඈ ඈ එහෙම කරන්නේ නැහැ එහෙම කරන්නේ නැහැ එච්චර නපුරු ඈ ඈ ඒ ගහනවා හරි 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 ඉතින් දැන් නාවල ඉතින් ඉතින් නාවල ඉවරයිනේ පුතේ ඕන නපුරුකම එහෙම නපුරු වෙන්නේ නැහැ මඩ ගෑගත්තොත් නාවන්න වෙනවා හරිද එළියට බහින්න නැතු ඉන්නවද හරි නාවන්න නැතු ඉන්න හරිද නාවන්න නැතු ඉන්න කට කට හරි හරි වසවර්තියෙක් නේ මෙයා එපා හපන්න හරි ඔයාව නාවන්න ඇඳේ රෙද්දා දන්න දෙන්න මෙතන ඇඳේ නිදාගෙන ඇඳ තවුල් කරලා හරි මොකද්ද වෙලා තියෙන්නේ අකු බබා හරි හරි නාවන්නේ ආයි නාවන්නේ ආයි නාවන්නේ පුතේ අකු බබා ආ ආ